साधु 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 अनात्म लक्षण सूत्र देशनाव अपगे स्वामीयु भाग्यवतुन वहन्से पलमुवेन्म दमसक्पेवतुम सूत्र धर्मय देशना कलाट पस्से ए पस्वर भिक्षुन वहन्सेला बुद्ध शासनेट ऐतिलूना ए स्वामीन वहन्सेला पस्नम उत्तमु अरहत्तेट पमुनुवन्नट वदाल देशनावाई मे अनात्म लक्षण सूत्र देशनाव अवबोध करगत युतु चतुरारी सत्य धर्मे परिपूर्ण वशयेन अवबोध वीम पिनिस मे अनात्म लक्षण सूत्र देशनाव नमस्कार बुदुर्वनट समदा बुदु हिमि शरणयामि नमस्कार वेवादम रुवनट समदा सदहम शरणयामि नमस्कार वेवा संगरुवनट समदा महासंग शरणयामि नमस्कार वेवा तुनुरुवनट समदा तिसरण शरणयामि मा विसिन मेसे असन लदी एक समयक भाग्यवत बुद्ध रजानन वहन्से बरनस इसी पतन नम्मु मिगदाये ही वेद वसन सेक एकाल ही भाग्यवतुन वहन्से पिंवत महानिनी किया पस्वग भिक्षुन वहन्से अमता वदाल सीखे पिंवतुन वहन्से किया ए पस्वग भिक्षुन वहन्से लाद भाग्यवतुन वहन्से पिलितुरु दुन्ना हुए भाग्यवतुन वहन्से मे अनात्म लक्षण देशनय वदालसेक पिन्वत महानिनी रूपय अनात्मय पिंवत महानिनी इदिन मे रूपय आत्मय उयेनम मे रूपय आबाध पिनिस नुपावतिने रूपय तुल मागे रूपय मिसे वेवा मागे रूपय मिसे नुए वाई किया
ලැබිය යුතු වන්නේ එහෙත් පින්වත් මහණෙනි යම් කරුණකින් රූපය අනාත්ම වේද එම නිසා රූපය ආබාධ පිණිස පවතින්නේ රූපය තුල මාගේ රූපය මෙසේ වේවා මාගේ රූපය මෙසේ නොවේවායි කියා ලැබිය නොහැක්කේමය පින්වත් මහණෙනි වේදනාව අනාත්මයි පින්වත් මහණෙනි ඉදින් මේ වේදනාව ආත්මය වූයේ නම් මේ වේදනාව ආබාධ පිණිස නොපවතින්නේ වේදනාව තුල මාගේ වේදනාව මෙසේ වේවා මාගේ වේදනාව මෙසේ නොවේවායි කියා ලැබිය හැකි වන්නේ එහෙත් පින්වත් මහණෙනි යම් කරුණකින් වේදනාව අනාත්ම වේද එම නිසා වේදනාව ආබාධ පිණිස පවතින්නේ වේදනාව තුල මාගේ වේදනාව මෙසේ වේවා මාගේ වේදනාව මෙසේ නොවේවායි කියා ලැබිය නොහැක්කේමය පින්වත් මහණෙනි සංඥාවද අනාත්මයි පින්වත් මහණෙනි ඉදින් මේ සංඥාව ආත්මය වූයේ නම් මේ සංඥාව ආබාධ පිණිස නොපවතින්නේ සංඥාව තුල මාගේ සංඥාව මෙසේ වේවා මාගේ සංඥාව මෙසේ නොවේවායි කියා ලැබිය යුතු වන්නේ එහෙත් පින්වත් මහණෙනි යම් කරුණකින් සංඥාව අනාත්ම වේද එම නිසා සංඥාව ආබාධ පිණිස පවතින්නේ සංඥාව තුල මාගේ සංඥාව මෙසේ වේවා මාගේ සංඥාව මෙසේ නොවේවායි කියා ලැබිය නොහැක්කේමය පින්වත් මහණෙනි සංස්කාර අනාත්මයි පින්වත් මහණෙනි ඉදින් මේ සංස්කාර ආත්ම වූයේ නම් මේ සංස්කාර ආබාධ පිණිස නොපවතින්නේ සංස්කාර තුල
मागे संस्कार मिसेवेवा, मागे संस्कार मिसे नोवेवाय किया, लभिय युतु अन्ने। एहित पिन्वत महानिनी, यम करुण किन संस्कार अनात्म वेद, मनिषा संस्कार आबाध पिनिस पवतिन्ने। संस्कार तुल मागे संस्कार मिसेवेवा, मागे संस्कार मिसे नोवेवाय किया, लभिय नोहक्के मय। पिंवत महानिनि विज्ञानय अनात्मय, पिंवत महानिनि इदिन में विज्ञानय आत्मय उवेनम, मे विज्ञानय आबाध पिनिस नुपवतिन्ने। मे विज्ञानय तुल मागे विज्ञानय मिसेवेवा, मागे विज्ञानय मिसे नोवेवाय किया, लभिय युतु अन्ने। एहित पिंवत महानिनि, यम करुण किन विज्ञानय अनात्म वेद, मनिषा विज्ञानय आबाध पिनिस पवतिन्ने। विज्ञानय तुल मागे विज्ञानय मिसेवेवा, मागे विज्ञानय मिसे नोवेवाय किया, लभिय नोहक्के मय। पिंवत महानिनि, मेगन ओब कुमक सितौद, रूपय नित्य हो वेद अनित्य हो वेद, स्वामीनी रूपय अनित्यई, यमक्वनाहि अनित्यनम्, एय दुखक्खो वेद सपक्खो वेद, स्वामीनि एय दुखकि, यमक्वनाहि अनित्यनम् दुखनम्, विनस्विन स्वभावयत ऐतिनम्, एय मागे किया हो, एय मम विमि किया हो, एय मागे आत्मय किया हो, मुलाविन सलखीम सुदु सुद, स्वामीनी इसे सलकीम सुदुसु नेत। पिंवत महानिनि, वेदनाव नित्य हो वेद अनित्य हो वेद, स्वामीनी वेदनाव अनित्यई, यमक्वनाहि
අනිත්‍ය නම් එය දුකක් හෝ වේද සැපක් හෝ වේද ස්වාමීනි එය දුකකි යමක් වනයි අනිත්‍ය නම් දුක නම් වෙනස් වෙන ස්වභාවයට අයිති නම් එය මම කියා හෝ එය මාගේ කියා හෝ එය මාගේ ආත්මය කියා හෝ මුලාවෙන් සැලකීම සුදුසුද ස්වාමීනි එසේ සැලකීම සුදුසු නැත පින්වත් මහණෙනි සංඥාව නිත්‍ය හෝ වේද අනිත්‍ය හෝ වේද ස්වාමීනි සංඥාවද අනිත්‍යයි යමක් වනාහි අනිත්‍ය නම් එය දුකක් හෝ වේද සැපක් හෝ වේද ස්වාමීනි එය දුකකි යමක් වනාහි අනිත්‍ය නම් දුක නම් වෙනස් වෙන ස්වභාවයට අයිති නම් එය මම කියාවෝ එය මාගේ කියාවෝ එය මාගේ ආත්මය කියාවෝ මුලාවෙන් සැලකීම සුදුසුද ස්වාමීනි එසේ සැලකීම සුදුසු නැත පින්වත් මහණෙනි සංස්කාර නිත්‍ය හෝ වේද අනිත්‍ය හෝ වේද ස්වාමීනි අනිත්‍යයි යම් දෙයක් වනාහි අනිත්‍ය නම් එය දුකක් හෝ වේද සැපක් හෝ වේද ස්වාමීනි එය දුකකි යම් දෙයක් වනාහි අනිත්‍ය නම් දුක නම් වෙනස් වෙන ස්වභාවයට අයිති නම් මෙය මම කියා හෝ මෙය මාගේ කියා හෝ මෙය මාගේ ආත්මය කියා හෝ මුලාවෙන් සැලකීම සුදුසුද ස්වාමීනි එසේ සැලකීම සුදුසු නැත පින්වත් මහණෙනි විඥානය නිත්‍ය හෝ වේද අනිත්‍ය හෝ වේද ස්වාමීනි විඥානයද අනිත්‍යයි යමක් වනාහි අනිත්‍ය නම් එය දුකක් හෝ වේද සැපක් හෝ වේද ස්වාමීනි එය දුකකි යමක් වනාහි අනිත්‍ය නම් දුක නම් වෙනස් වෙන ස්වභාවයට අයිති නම්
මෙය මාගේ මෙය මම වෙමි මෙය මාගේ ආත්මය වශයෙන් කියාවෝ සලකීම සුදුසුද ස්වාමීනි එසේ මුලාවෙන් සැලකීම සුදුසු නැත එම නිසා පින්වත් මහණෙනි ආධ්‍යාත්ම හෝ වේවා බාහිර හෝ වේවා ගුරුසු හෝ වේවා සියුම් හෝ වේවා හීන හෝ වේවා ප්‍රණීත හෝ වේවා දුර හෝ වේවා ළඟ හෝ වේවා අතීතයේ නිරුද්ධ වී ගිය හෝ හට නොගත් අනාගතයේ හෝ හටගත් වර්තමානයේ හෝ යම් කිසි රූපයක් ඇද්ද ඒ රූප සියල්ලම මෙය මාගේ නොවේ මෙය මම නොවෙමි මෙය මාගේ ආත්මය නොවේයි කියා මේ ආකාරයෙන් රූපයෙහි ඇති සැබෑ තත්ත්වයම දියුණු කරන ලද නුවණින් දැක්ක යුතු වන්නේ පින්වත් මහණෙනි ආධ්‍යාත්ම හෝ වේවා බාහිර හෝ වේවා ගුරුසු හෝ වේවා සියුම් හෝ වේවා හීන හෝ වේවා ප්‍රණීත හෝ වේවා දුර හෝ වේවා ළඟ හෝ වේවා අතීතයේ නිරුද්ධ වී ගියාවෝ හට නොගත් අනාගතයේ හෝ හටගත් වර්තමානයේ හෝ යම් කිසි විඳීමක් ඇද්ද ඒ විඳීම් සියල්ලම මෙය මාගේ නොවේ මෙය මම නොවෙමි මෙය මාගේ ආත්මය නොවේයි කියා මේ ආකාරයෙන් විඳීම් වලති සැබෑ තත්ත්වයම දියුණු කරන ලද නුවණින් දැක්ක යුතු වන්නේය හිමින්ම ආධ්‍යාත්ම හෝ වේවා බාහිර හෝ වේවා ගුරුසු හෝ වේවා සියුම් හෝ වේවා හීන හෝ වේවා ප්‍රණීත හෝ වේවා දුර හෝ වේවා ළඟ හෝ වේවා අතීතේ නිරුද්ධ වී ගියාවෝ හට නොගත් අනාගතයේ හෝ හටගත් වර්තමානයේ හෝ යම් කිසි සංඥාවක් ඇද්ද ඒ සංඥා සියල්ලම මෙය මාගේ නොවේ මෙය මම නොවෙමි
මෙය මාගේ ආත්මය නොවේයි කියා මේ ආකාරයෙන් සංඥාව තුල ඇති සැබෑ තත්වයම දියුණු කරන ලද නුවණින් දැක්ක යුතු වන්නේ එමෙන්ම ආධ්‍යාත්ම හෝ වේවා බාහිර හෝ වේවා ගොරෝසු වේවා සියුම් හෝ වේවා හීන හෝ වේවා ප්‍රණීත හෝ වේවා දුර හෝ වේවා ළඟ හෝ වේවා අතීතයේ නිරුද්ධ වී ගියාවෝ හට නොගත් අනාගතයේ හෝ හටගත් වර්තමානයේ හෝ යම් කිසි සංස්කාරයක් ඇද්ද ඒ සංස්කාර සියල්ලම මෙය මාගේ නොවේ මෙය මම නොවෙමි මෙය මාගේ ආත්මය නොවේයි කියා මේ ආකාරයෙන් සංස්කාරවල ඇති සැබෑ තත්වයම දියුණු කරන ලද නුවණින් දැක්ක යුතු වන්නේ හිමින්ම ආධ්‍යාත්ම හෝ වේවා බාහිර හෝ වේවා ගොරෝසු හෝ වේවා සියුම් හෝ වේවා හීන හෝ වේවා ප්‍රණීත හෝ වේවා දුර හෝ වේවා ළඟ හෝ වේවා අතීතයේ නිරුද්ධ වී ගියෝ හට නොගත් අනාගතයේ හෝ හටගත් වර්තමානයේ හෝ යම් කිසි විඥානයක් ඇද්ද ඒ විඥාන සියල්ලම මෙය මාගේ නොවේ මෙය මම නොවෙමි මෙය මාගේ ආත්මය නොවේයි කියා මේ ආකාරයෙන් විඥානයේ සැබෑ තත්වයම දියුණු කරන ලද නුවණින් දැක්ක යුතු වන්නේ පින්වත් මහණෙනි මාගේ ධර්මය මනාකොට දැනගත්තා වූ ආර්ය ශ්‍රාවකයා මේ ආකාරයෙන් සැබෑ තත්වය අවබෝධ කරන විට රූපය කෙරෙහිද අවබෝධයෙන්ම කලකිරී වේදනාව කෙරෙහිද අවබෝධයෙන්ම කලකිරී සංඥාව කෙරෙහිද අවබෝධයෙන්ම කලකිරී සංස්කාර කෙරෙහිද අවබෝධයෙන්ම කලකිරී විඥානය කෙරෙහිද අවබෝධයෙන්ම කලකිරී
කල කිරුණ විට ඒ කිසිවකට නොඇලෙන්නේ වේ ඒ පංච උපාදානස්කන්ධය කෙරෙහි ඇල්ම නැති වී ගිය විට ඒ පංච උපාදානස්කන්ධයෙන් නිදහස් වෙන්නේය නිදහස් වූ විට සියලු දුකින් නිදහස් වූයේයි කියා තමා තුළම අවබෝධඥානය ඇති වෙන්නේය ඉපදීම අවසන් විය නිවන් මග සම්පූර්ණ කරන ලදී නිවන් අවබෝධය පිණිස වෙන කළ යුතු දෙයක් නැත්තේ අනාගතයේ සකස් වන්නා වූ සියලු දුක් නැත්තේයි කියා අවබෝධ ඥානයම ඇතිවන්නේ භාග්‍යවතුන් වහන්සේ මෙය වදාළසේක සතුටු සිතින් යුතු පස්වග භික්ෂූන් වහන්සේලා භාග්‍යවතුන් වහන්සේ විසින් වදාරන ලද මේ අනාත්ම ලක්ෂණ දේශනය මහත් සුම්නසින් පිළිගත්තාය මේ ශ්‍රී සද්ධර්මයට සවන් දෙන කල්හි පස්වග භික්ෂූන් වහන්සේලාගේ සිත් කිසිවකට නොබැඳී සියලු කෙලෙසුන්ගෙන් සදාටම නිදහස් වී